කර කිට්ටු කරලා ඉන්නේ. අපි දැන් ගිරිඋල්ලේ ඉන්නේ. ධනුෂ්ක අයියා ඉන්නවා, අපේ වයිස් ප්‍රෙසිඩන්ට් ඉන්නවා, දයානන්ද අයියා ඉන්නවා. අපි කට්ටිය විතරක් ආව. කට්ටිය මගෙන් හැරලා තියෙන දැන් අපි කට්ටිය ගෙදර යන ගමන් ඉන්නේ. මොනවා හරි කියන්න තියනවද අපේ ටුවර් එක ගැන? කට්ටියට දැනෙන්න මහන්සි ධනුෂ්ක අයියා. සක්සස්ෆුල් ඉවර කළා. වැඩ විස්තර ඉස්සරහට. වැඩ විස්තර ඉස්සරහට. අපි මෙතනින් ඉවර කරනවා. මේ කට්ටිය ඉතින් විතර යනවා අපි හතර දෙනා. ඔව්, පොඩ්ඩක් මේ මංගල වැඩි ගැනත් දෙනවා. කට්ටිය සේරම ගෙවල් වල ගියා. මේ ගෙවල් වල ගියා. තමයි අන්තිමේට දැනට ඉතුරු. සමහර අය දැන් නුවර කට්ටියත් තාම මගේ ඇත්තේ. නුවර යන කට්ටියත් මගේ යනවා ඇති. ගිහිල්ලා නම් කලින් මේක පොඩ්ඩක් මේ කට්ටියට කියන්න ඕන නිසා තව පොඩ්ඩක් අපිට ඉස්සරහට යන්න තියෙනවා. තව කිලෝමීටර් 40ක් 50ක් විතර. එතනින් එහාට අපි හිතනවා මේ කට්ටිය මේ ගෙවල් වලට යන්න ටයිමින් නැති. එහෙනම් ඉතින් මෙතනින් වැඩේ අපි ඉවර කරනවා. මේ ටුවර් එක පුරාවටම අපිත් එක්ක හිටපු හැමෝටම බොහොම ස්තුතියි කියනවා ධනුෂ්ක. එහෙම නේද මේ අපිට? අපිට උදව් කරපු කට්ටිය වචනෙන් හරි උදව් කරපු හැමෝටම බොහොම ස්තුතියි කියන්න ඕනේ මේ ටුවර් එකට. එහෙනම් කට්ටියටම ජය වේවා, උදව් කරපු කට්ටිය ජය වේවා. ජය වේවා.